නිවස් රිලීස් එකෙන් පස්සේ බිට්කොයින් chart එක අර මේ පේන්නේ 15 minute chart එක නිවස් රිලීස් එකෙන් පස්සේ බිට්කොයින් තාමත් වීක්නස් එක පෙන්වනවා 27,199 ඊට මේ වෙනකොට ඇවිත් තියෙන බව සඳහන් වෙනවා. ඒ වගේම මේ මොහොත වෙනකොට ඊළඟට BlackRock spot Bitcoin ETF එක සම්බන්ධයෙන් දෙවන්ත කතා බහක් තවමත් මාකට් එකේ තියෙනවා. ඊළඟට ගැරි ගෙන්ස්ලගේ නැත්නම් SEC එක ගැරි ගෙන්ස්ල ප්‍රමුඛ ඒගොල්ලන්ගේ ඊළඟ පියවර මොන වගේ වේවිද සම්බන්ධයෙන් මේ පොප් පිසානි CNBC වාර්තාවකදී සඳහන් කරා. ඊළඟට දැන් මේ වෙනකොට බෝලේ ගැරි ගෙන්ස්ලගේ කෝට් එකට පාස් වෙලා තියෙන. දැන් ඊළඟට ඒගොල්ලෝ යමක් කළ යුතුයි මොන වගේ දෙයක් කරන්න පුළුවන්ද කියන එක සම්බන්ධයෙන් අදහස් කීපයක් අහලා බලන්න මේ කෙටි වීඩියෝ එක. Now in the SEC's court, a lot depends on whether SEC Chair Gary Gensler wants to fold or fight to the end. The SEC has several choices to make. The first one, the most important thing, is whether the SEC wants to appeal the case. The regulator has 45 days to make that decision. An appeal is possible, but the harsh tone of the judicial ruling certainly makes it more difficult for the SEC to appeal. Now, if they appeal, the order would be stayed until there is a decision on the appeal. But මේක තමයි පළවෙනි අවස්ථාව. කියන්නේ SEC එක අපීල් කරයිද කියන එක දින 45ක් ඇතුළත අපීල් කළ යුතුයි. අපීල් කරොත් ඒ අපීල් කෝට් අපීල් එකෙන් ඩිසිෂන් එක එනකන් මේ තියෙන තත්ත්ව කිසිවෙන්සකට ලක් වෙන්නේ නැති බව තමයි මේ වාර්තාවේ කියන්නේ. But there are at least 8 other applicants for a Bitcoin ETF that may have to be given a thumbs up or down in that period. The first of the applicants to file was ARK. They filed back in May. So the SEC has a maximum time of 240 days to approve or deny those applications, including ARK, which was the first one. So the first deadline would be January 10th of ඊළඟ ඩෙඩ්ලයින් එක ජනවාරි 10 එනවා. වැදගත්ම ඩෙඩ්ලයින් එක දින 240ක් ඇතුළත මේ ඇප්ලිකේෂන් එකක් Bitcoin Spot ETF ඩික්ලයින් කරනවාද අප්‍රූව් කරනවාද කියන එකට SEC කිව්ව යුතුයි. ඒ දින 240 පළවෙනි දිනේ ආක් තමයි මුලින්ම දාපු Bitcoin Spot ETF ඇප්ලිකේෂන් එක. ඒගොල්ලන්ට වචනයක් දෙන්න ඕන ජනවාරි 10 වෙනිදා. එතකොට දැන් අපි ලඟ වෙමින් යනවා. අද 31 එතකොට සෙප්තැම්බර් ඔක්තෝබර් නොවැම්බර් දිසැම්බර් මාස 4යි ඇතුළත SEC එක යමක් කිව යුතුයි. නමුත් අපීල් කරොත් ඒ අපීල් ඩිසිෂන් එකට කාලයක් යනවා. හැබැයි ඒ ඇතුළේ මේ අනිත් 8 දෙනාට වචනයක් දිය යුතු බව තමයි මේ කොරස්පොන්ඩන්ට් කියන්නේ. ඉතින් ඒ වගේම SEC එක යම් හේකින් අපීල් නොකළොත් ඊළඟට කරන්න තියෙන්නේ මේ සියලු ඇප්ලිකේෂන්ස් 9ටම අප්‍රූවල් එක දීලා Bitcoin Spot ETF 9ක් ඇමරිකාවේ මාකට් එක තුල ක්‍රියේට් කරන එක කියන එක. ඉතින් මේ වයින් කොයික කරාවිද කියන එක තාම නිශ්චිතව යමක් කියනවා හැකි. නමුත් SEC එක ගැරි ගෙන්ස්ලා ඇතුළු SEC එක මේක නිකම්ම ෆයිට් එකක් නොදී යතයි කියන්නත් අමාරු බව තමයි මේ වීඩියෝ ක්ලිප් එකේ මේ වාර්තාවේ කියවෙන්නේ. BlackRock අපි දන්නවා Bitcoin Spot ETF එකකට ඇප්ලිකේෂන් එක දැම්මා. BlackRock කියන්නේ traditional finance වල leading asset manager කෙනෙක්. ලොකුම asset manager ට්‍රිලියන 11.5ක asset under management තියෙන කම්පැනි එකක්. BlackRock මේ වෙනකොට Bitcoin වලට වේගෙන් ඇදලා යනවා. පළවෙනි සාක්ෂිය තමයි MicroStrategy company එක. MicroStrategy company එක Bitcoin hold කරනවා. මට අවශ්‍ය නම් පෙන්වන්න පුළුවන්. මේ තින්නේ public companies අංක 1ට ඉන්නේ public companies වල MicroStrategy මේ මෑත ගත්ත Bitcoin purchase එකත් එක්ක Bitcoin 1,52,000ක් ගන්නවා. අරන් තිනවා 50,800ක්. ඒතකොට මේ MicroStrategy company එකේ main shareholder කෙනෙක් තමයි BlackRock. right? එතකොට Larry Fink Michael Saylor කරන ඒවා දන්නේ නැහැ කියලාද හිතන්නේ. Larry Fink Michael Saylor ඊටාම ළඟින් වැඩ කරනවා MicroStrategy company එකේ. main shareholder තමයි Larry Fink, right? ඒක එක සාක්ෂියක් Bitcoin 1,50,800ක් එතන තියෙනවා. අනිත් එක තමයි මේක. අනිත් තමයි BlackRock is a major shareholder in 4 of the 5 largest Bitcoin miners in the world, right? මේ තියෙන්නේ ඒ තොරතුර. Riot blockchain මේ ගොඩක් කැනඩාවට සම්බන්ධ companies. Riot blockchain, Marathon Digital, Mara කියලා අපි day trade කරනකොට එහෙම stock market එකේ මේ ටිකර් use කරනවා. Riot, Mara Hut 8 Canadian Bitcoin mining firm එක. तो Riot, Mara, Hut 8, Cypher සහ TerraWolf මේ පහෙන් මේ leading පහෙන් 4ක BlackRock ඉන්න බව සඳහන් වෙනවා. එතකොට පැහැදිලිවම BlackRock මේකට වට කරලා Bitcoin වලට වට කරලා ගහන තත්ත්වයක් දැන් ඇවිත් තිනවා මේ පැත්තෙන් mining.
අර පැත්තෙන් ETF අනිත් පැත්තෙන් public companies ඒගොල්ලන්ට සම්බන්ධ MicroStrategy වගේ ඒවා ඒවයිනුත් Bitcoin එකතු කරනවා. ඉතින් මේක හොඳ වගේම නරක තියෙනවා මේකේ. එක තැනකට centralize වෙන එක ලෝකේ තියෙන සමස්ත Bitcoin වලින් ඉතාම සැලකුණු ප්‍රමාණයක ඒකේ danger එකක් තියෙනවා. මේ වෙන වෙනම කට්ටිය වගේ පෙවුනාට මේ BlackRock බූවල්ලු තමයි වටේම ඉන්නේ. ඉතින් දෙවෙනියට ඉන්නේ මේ public companies වල Marathon Digital right. ඒතකොට ඒ කියන්නේ Mara company එක leading ලොකුම දෙවෙනි leading Bitcoin mining firm එක. ඒතකොට ඒකෙත් ownership එක BlackRock ඒකෙත් ownership එකක් තියෙනවා. ඊළඟට මේ list එකේ ඉන්න Tesla ඊළඟට Hut 8 අර list එකේ Hut 8 ඉන්නවා හතරවෙනියට. ඒකත් BlackRock company එකක්. එතකොට මේ public companies වල වැඩිම Bitcoin hold කරන් ඉන්න හතරවෙනියට ඉන්නේ Hut 8 right. ඒගොල්ලෝ ගාවත් 9000ක් තියෙනවා. මේ Riot platform එක Riot එක බැලුවොත් 7000 ගානක් තියෙනවා. top 10 වල එකක් තියෙනවා. මේ වගේ BlackRock වේගෙන් Bitcoin පැත්තට ඇදිලා එනවා. ඉතින් mining වලටත් තියෙනවා. දැන් අර පැත්තෙන් spot Bitcoin ETF එකක් ආපුවම මේ මෑතකදී සඳහන් වුණ දේ තමයි මේ හඳුනා නොගත් whales ලා විසින් Bitcoin buy කරනවා කියන එක. Bitcoin spot ETF එකකට ඒ ආයතනයට අවශ්‍යයි Bitcoin hold කරගෙන ඉන්න එක. ඉතින් ඒ නිසා මේ වෙනකොට BlackRock පැහැදිලිවම මේ ආයතන වලට අමතරව වෙනම Bitcoin එකතු කරන්න පටන් ගන්න තියෙන බව සඳහන් වෙනවා. ඒගොල්ලන්ගේ Bitcoin spot ETF එකට 585ට 585යි මම මතක විදියට එකයි BlackRock දාන ETF applications ප්‍රතික්ෂේප වීමේ සම්භාවිතාව SEC එකෙන්. එතකොට කියන්නේ දාන හැම 585ක් හරි 550ක් හරි කියන්නේ දාන ඇප්ලිකේෂන් 550ෙම එකයි රිජෙක්ට් වෙන්නේ. එතකොට දැන් දාලා තියෙන අලුත්ම එක තමයි Bitcoin spot ETF එක. එතකොට ඒක රිජෙක්ට් වීම තියෙන සම්භාවිතාව 585න් එකයි. ඒ කියන්නේ ඩෙෆිනිට්ලි මේක එන්න පුළුවන් කියන එක. ඒක આવොත් ඒ පැත්තෙන් spot ETF එකකුත් එන බව මතක තියාගන්න. අනිත් කාරණා මට පෙන්වන්න ඕන ඇමරිකානු රජය ලොකුම ලොකු Bitcoin whale කෙනෙක් බව. ඇමරිකාව මේ countries and governments that own Bitcoin එකේ ඉස්සරහින් ඉන්නේ USA 2,7189යි. චීනයේ ඉන්න 1,90,094යි officially. හැබැයි මම believe කරනවා චීනයේ මීට වැඩිය Bitcoin සතුයි කියලා චීන රජයට සම්බන්ධ පාර්ශව වලට. ඊළඟට අංක 3 යුක්‍රේනයේ 46000ක් Bitcoin own කරනවා. එල් සැල්වදෝරයේ Bitcoin adopt කරලා දිනකට එක Bitcoin එක ගන්න බව නයිබ් බුකලේ කිව්වා. ඒ නිසා Bitcoin මේක දිනෙන් දින වෙනස් වෙනවා. නමුත් මේ වෙනකොට 2381ක් Bitcoin hold කරන් ඉන්න එල් සැල්වදෝරේ, ෆින්ලන්ඩ් ඊළඟට ඉන්නවා 1981යි, ජෝර්ජියා 66යි. රටවල් විසින් officially hold කරන් ඉන්නවා Bitcoin 4,51,000ක් බව මතක තියාගන්න. ඒ අතරේ Bitcoin 200,000ක් තාමත් හිර වෙලා තියෙනවා. ඒක තමයි Mount Gox සිද්ධිය 2014 වගේ ජපානයේ තිබ්බ ලොකුම එවකට ලොකුම ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එක කොලැප්ස් වුණා. ඒකත් එක්කම මේ Mount Gox කියන මේ එක්ස්චේන්ජ් එකේ තිබ්බ Bitcoin බර ගානක් අතුරුදහන් වුණා. හැබැයි 200,000ක් ඉතිරි වුණා. මේ 200,000 උසාවි නියෝගයකින් ෆ්‍රීස් කරා. හැබැයි දැන් ඒක ක්‍රෙඩිටර්ස්ලාට නැත්නම් ඒකේ ඉන්වෙස්ටර්ස්ලාට බෙදලා දෙන්න තීන්දුව කරලා තිනවා. හැබැයි තාම බෙදුවේ නැහැ. ඒ නිසා මේ 200,000 ඉදිරියේදී මාකට් එකට එනවා. මේ 200,000කින් විශාල ප්‍රමාණයක් සමහරට ඩම්ප් වෙන්න පුළුවන්, මාකට් එකේ සෙල් වෙන්න පුළුවන්. ඉතින් Mount Gox එලියට එනවා කියන එක bearish news එකක්. ඒකත් මතක තියාගන්න. ඉතින් Mount Gox 200,000ක්. ඒතකොට private companies වලින් වැඩිම hold කරන් ඉන්නේ අදටත් Mount Gox බවත් මතක තියාගන්න. Worldcoin වල මතකයි Worldcoin එක ඇහි බෝලේ ස්කෑන් කරලා තමයි ID එක ක්‍රියේට් කරන්නේ. Worldcoin අලුත්ම cryptocurrency එකක්. මේකේ ආජන්ටිනාව ඇතුලේ දිනක් ඇතුළත රෙකෝඩ් නම්බර් එකක් රෙජිස්ටර් වෙලා තිනවා Worldcoin IDs අරගන්න 9000 ගානක් මම මතක විදිහට 9500ක් දෙන the crypto project co-created by Sam Altman said today that about 9,500 Argentinians verified their world ID in a single day in August. මේකට ආජන්ටිනාව ඇතුළෙත් යනවා මේක මම පෙන්නන්නම්. Metin Argentina says it's investigating Worldcoin over data privacy. මේක safe ක්‍රමයක්ද නැද්ද යන සම්බන්ධයෙන් investigate කිරීමක් යනවා. කෙන්යාව මේක මම දැන් තාහනම් කරලා තියෙන Worldcoin suspended in Kenya, one of its biggest markets for sign up so far. කෙන්යාව ඇතුලේ massive response එකක් තිබ්බා. නමුත් මේ වෙනකොට suspend කරලා තිනවා. මේගොල්ලන්ටත් මේක sure නැහැ. ඒගොල්ලෝ කියනවා මේ eyeball එක scan කරන වැඩේ අපිට අල්ලන්නේ නැහැ. ඒ නිසා මේක suspend කරනවා. ආජන්ටිනාවත් මේ නිසාම පරීක්ෂණයක් යන බව සඳහන් වෙනවා. මේ challenges මැද්දේ තමයි ආර්ජෙන්ටිනාව ඒ රෙකෝඩ් එක 9500 දිනකට තිබ්බේ.
Ethereum සම්බන්ධ මේ නිවුස් බලන්න. Ethereum transaction fees fall to levels not seen since late 2022. මේකට ගොඩක්ම හිතුවා Ethereum අතරම මේකේ කොච්චර drop වුණාද කිව්වොත් එහෙම Ethereum's total daily transaction fees hit an 8-month low after it plunged to 1719 Ethereum approximately 2.1 million August $2.1 million on 27th August මේ මෙච්චර low වෙන්න ගොඩක්ම හේතුව Ethereum layer 2s වඩා පොපියුලර් වීමත් එක්ක Ethereum network එකේ direct transactions අඩු වීම තමයි මේකට ගොඩක්ම හේතුව. chart එකක් තිබ්බා මේ තින්නේ chart එක. total daily fees on Ethereum reached 6-month low on Sunday, registering at 1720 Ethereum. එතකොට දවසට 1700 Ethereum දක්වා මේක drop වෙලා තිනවා. Ethereum layer 2s තමයි Ethereum මේ තැනට දැම්ම බව තමයි මේ වාර්තාවේ කියන්නේ. GBTC discount එක ඊයේ මම පෙන්වන chart එකේ 18යි ගානටම අඩු වෙලා තිබ්බා. හැබැයි අද ආයි 19.50 දක්වා drop වීමක් තියෙනවා. නමුත් මේක මේ massive recovery එකක් 48 දක්වා වැටලා තිබ්බ Bitcoin මේකේ GBTC share price එකේ net asset value එක දැන් ඍණ 18 දක්වා improve වීම ඉතාම ඉහළ achievement එකක් බව සඳහන් කළ යුතුයි. මේ ඊයේ අර spot Bitcoin ETF සම්බන්ධ CC නඩුවේ ජයග්‍රහණයත් එක්ක තමයි මේ recovery වීම සිදු වුනේ. මෙන්න මේකත් පෙන්නගෙන මම වීඩියෝ කමාර කරන්න. මේ තියෙන්නේ Trader Joe chart එක. මේකේ ඊයේ අපි මේකේ ඊයේ market එක එකවර pump වුණා. මේකේ buyers ලගේ strength එක අපි දැක්කා. buyers ලගේ strength එක දැක්ක නිසා මම Patreon team එකට කිව්වා මේක strength එක පෙන්නනවා. ඒ වගේම pull back වුණා. මේ pull back වීම මේ total height එකෙන් 150 beat කරන ගතිය පේන්නේ නැහැ. hold කරනවා වගේ පේනවා. ඒ නිසා මෙතනින් pump විය හැකියි කියලා ඊයේ අපි අතරම ඒක buy කරා. buy කරාට අවසනාවට නෙවෙයි market එකේ හැටි අපි stop out වුණා මේ trade එකකින්. අපි stop out වුණා. ඊට පස්සේ මම ඒ trading session එක අවසන් වුණා. ඊට පස්සේ මටත් මේක මග ඇරුණා. නමුත් අපි දෙවතාවක් මේකේ try කරා නම් අපිට හොඳ trade එකක් අල්ලගන්න තිබ්බා ඊයේ. මේ trade එක අවසානයේ අපිව දාලා ගියා. හොඳ යාමක් ගියා. මේ trade එක අපිට miss වුණා. නමුත් මේ trade එක ගියපු යාම මම පෙන්නන්නම්. මේ තියෙන්නේ අපි 1 risk කරන්නේ සාමාන්‍ය expect කරන්නේ 1 risk කළා 1.5 gain එකක්. නමුත් මේ trade එක අවසානයේ ගිහිල්ලා නැවතුනේ 1 risk කළා 41.5 gain එකක් දීලා 41.5. ඒ කියන්නේ ඩොලර් එකක් risk කරා නම් ඩොලර් 41.50ක් එනවා ඒ risk කරන හැම ඩොලර් එකටම. ඩොලර් 1000ක් risk කරා නම් ඩොලර් 41,500ක් වටිනවා. මෙන්න මේ වගේ gains අල්ලන්න තමයි අපි උත්සාහ කරන්නේ. හැම trade එකක්ම එකක් risk කරලා 40ක් ඉන්නේ. ඒකයි අපි එකක් risk කරලා 1.5ක් හොයන්න උත්සාහ කරන්නේ minimum. නමුත් මේ one risk කරලා 41.5 gains එන trade උත් තියෙනවා. ඉතින් සමහරවිට මේ bottoms අල්ලන්න පළවෙනි වතාව fail වෙන්න පුළුවන්. second attempt එක fail වෙන්න පුළුවන්. at least third attempt එකේ මේ වගේ අල්ලන්න පුළුවන්. එක්කෝ මේ pull back වෙච්ච ඒවා bounce වෙනකොට නැත්තම් extremely extend වෙලා උඩට ගියපු ඒවා short කරනකොට ওই දෙකේදීම first time fail වෙන්න පුළුවන්. Patreon අය දන්නවා. අපි සමහරවිට second time success වෙනවා, third time success වෙනවා. මේකේ first attempt එකෙන් පස්සේ අපි අයින් වුණා මේ session එකෙන්, trading session එක ඉවර කරා. ඊට පස්සේ අපිට miss වෙච්ච trade එක මෙන්න මේ විදිහට මේ විදිහට ගියා 1 to 41 දක්වා ගිහිල්ලා තමයි දැන් pull back වෙන්නේ. 41ටත් උඩට ගියා මේක ඇත්තටම 1 to 42 විතර ගිහිල්ලා තියෙනවා. ඉතින් එහෙම ඒවත් වෙනවා. ඉතින් මේ සියල්ල කරන්න මේ මාකට් එකේ ඉන්න ඕන අපි. මෙවැනි opportunities ගොඩක්ම අහුවෙන්නේ swing trading වලදී. swing trading නේ අපි swing කරනවා කියන්නේ ටිකක් කල් වේලා අපි අල්ලන් ඉන්නවා කියන එක නෙවෙයි. day trading scalping එක ගොඩක් 15 minute මේ වගේ ඒවා අහුවෙන්නේ පැය 4 charts වල. ඉතින් interested අයට tier 2 එකට සම්බන්ධ වෙන්න පුළුවන් swing trade කරන්න. Patreon කියන link එක තියෙනවා YouTube video description box එකේ පහළ. එතනින් ඇවිත් membership 2 එකට පහළ මේකට නෙවෙයි ඊට උඩ එක හෝ ඊට උඩින් තියෙන ඕන එකකට සම්බන්ධ වෙලා එන්න අපිත් එක්ක trade කරන්න. හොඳයි නේද? දවසට සුපුරුදු videos දෙකක් ඔයාලා තියෙනවා. videos like කරන්න. channel එක 48,000 ගේන්න උදව් කරාට thank you හැමෝටම. දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. එන හැමෝම මමත් අලුත් video එකකින් එතෙක් සුබ දවසක්.